ලංකාවේ ගොඩක් කට්ටිය ආස කරන ඒත් වැඩි අවධානයක් යොමු කරන ෆීල්ඩ් එකක් එක්කයි අපි අපි ෆයිටර් ෆ්ලයිස් RC ක්ලබ් එකේ මෙම්බර්ස්ලා විදියට අපේ YouTube channel එකෙන් ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ RC planes, drones හදන විදිය වගේ fly කරන විදිය. අපි අපේ first video එකේ ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ guineapig RC model aircraft flying